2020 අවුරුද්දේදී රිලීස් වෙච්ච හැම Realme ප්‍රොඩක්ට් එකක්ම මම මේ වෙනකොට රිවිව් කරලා ඉවරයි. එක මේක ප්‍රොඩක්ට් එකක් ඇරෙන්නේ. ඒ තමයි Realme Buds Q එක. ඉතින් ඒකින්ද අද මෙන්න මේ SL Photo channel එකෙන් කතා කරන්න යන්නේ මෙන්න මේ Real Buds Q එක මේ ගෙවන ගානට වටිනවද සහ මේකේ තියෙන මගේ user experience එක මොන වගේද කියලා. එහෙනම් වැඩි කතා නැතුව අපි යන් වීඩියෝ එකට. ලංකාවේ මෙන්න මේ Realme Buds Q එක රුපියල් 6999කට තමයි අලිවි වෙන්නේ. කියන ආසන්න වශයෙන් රුපියල් 7000ක මුදලක්. ඒකින්ද අපි බලමු මෙන්න මේ Realme Buds Q එක මේ වගේ ගානකට වටිනවද සහ මම අර මුලින් කිව්වා වගේ මගේ user experience එක මොන වගේද කියලා. හැමදාම වගේ අපි මුලින්ම මෙන්න මේ Buds Q එක unbox කරලා බලමු. box එකේ ඇතුලේ අපිට බලා ගන්න හම්බෙන දේවල්. මෙන්න මේ Realme Buds Q එක අපිට බලා ගන්න පුළුවන් කහපාට box එකකින් ෆොටෝ එකක් සහ Buds Q කියලා සඳහන් වෙනවා. ඒ වගේම back side එකේ මේකේ තියෙන main key features ටික බලා ගන්න පුළුවන්. ඉතින් අපි මේ ගැන තමයි ඉස්සරහට කතා කරන්න යන්නේ. ඉතින් මේ විදිහට ටිකොලේ කල්ලා open කරගත්තට පස්සේ අපේ Realme Buds Q එක බලා ගන්න පුළුවන්. ඒත් එක්කම මේකට ඇවිල්ලා තියෙන paperworks එක මේ ගොඩක් අය කියවන්නේ නැහැ. ඒත් එක්කම micro USB cable එකක් සහ ear tips කිහිපයක් බලා ගන්න පුළුවන්. ඉතින් ඔච්චරයි box එකේ ඇතුලේ ඉන්නේ. ගොඩාක් වැඩි දේවල් නැහැ. කොහොම වුණත් මෙන්න මේ Realme Buds Q එක ඔයාලට Realme phones වගේම Android run වෙන ඕනම phone එකක් සහ iOS වලටත් එකම විදියට support කරන හින්දා ඔන්න ඔයාලා ළඟ තියෙන මොන phone එක වුණත් මේක ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේක ගැන කතා කරන්න කලින් මෙන්න මේ earbuds දෙක අපි phone එකට pair කරගෙන ඉමු. ඉතින් මෙන්න මේ Realme Buds Q එක pair කරන්න ගොඩක් ලේසි. මොකද මේක ඔයාලට pair කරගන්න පුළුවන් මෙන්න මේ case එකේ තියාගෙනම මේකේ තියෙන touch area දෙක එකපාර press කරගෙන ඉන්න තප්පර 5ක්. එතකොට නිකම්ම වාගේ Bluetooth setting වලට මෙන්න මේක පේන්න පටන් ගන්නවා. ඊට පස්සේ තියෙන එක click එකකින් මේක pair කරගන්න. ඉතින් මේක pair කරගන්න Realme Link app එක පාවිච්චි කරන්නත් පුළුවන්. ඉතින් ඒකෙදි කරන්න පුළුවන් දේවල් අපි ඉස්සරහට කතා කරමු. ඉතින් ඔන්න ඔය විදිහට තමයි ගොඩක් ලේසියෙම මෙන්න මේ buds එක pair කරගන්න තියෙන්නේ. ඉතින් දැන් අපි කතා කරමු මෙන්න මේ Realme Buds Q එකේ design එක සහ durability එක මොන වගේද කියලා. ඉතින් මට අද හම්බෙලා තියෙන්නේ මේකේ සුදු පාට එක. මේක ඔයාලට black එකෙන් මිලදී ගන්නත් පුළුවන්, yellow එකෙන් මිලදී ගන්නත් පුළුවන්. ඉතින් මම recommend කරනවා black එකට පුළුවන් තරම් යන්න කියලා. මොකද සුදු එක ටිකක් ඉක්මනට ජරා වෙන්න පුළුවන්. කහ එකත් ඒ වගේමයි. හැබැයි black එකේදී ප්‍රශ්නේ නැහැ. කොහොමනවත් මේකේ ඩිසයින් එක ගත්තොත් මේ වෙනකොට මම පාවිච්චි කරලා තියෙන earbuds වලින් හොඳම comfortable design එක තියෙන්නේ මේකේ. ඔයාලට පේන්නේ නැති මේක හදලා තියෙන්නේ බිත්තරයක් shape එකට. නමුත් මේක මෙයාලා inspire වෙලා තියෙන්නේ වෙරළ තියෙන අර round වෙච්ච ගල් කැට වලින්. ඉතින් අන්න ඒකේ විදියට තමයි මේක ඩිසයින් කරලා තියෙන්නේ. ඉතින් ඒකෙන් ගොඩක් lazy එහෙම මේක අතේ තියාගන්න පුළුවන්, සාක්කුවේ දාගන්න පුළුවන්. ඉතින් ඒක නිසා මම අර කලින් කිව්වා වගේ මම පාවිච්චි කරපු comfortableම design එක තියෙන්නේ මේකේ. ඒ වගේ මේකේ magnet case එකක් තමයි ඉන්නේ. ඔයාලට පේන්නේ නැති ගොඩක් ලස්සන සවුන්ඩ් එකකුත් එනවා. ඒ වගේම තමයි මේ buds දෙකම මේකට magnet එකක් කරහා තමයි connect වෙලා තියෙන්නේ. ඉතින් ඒකින්ද මේක case එක open කරගත්තත් මේ විදියට කරා කියලා මේ buds දෙක හැලෙන්නේ නැහැ. ඉතින් ඒකත් ගොඩක් හොඳ option එකක්. ගොඩක් ඒවල magnet තිබ්බට මේ විදියට අනිත් පැත්ත හරවපු ගමන් හැලෙනවා. ඒ වගේම තමයි case එකේ අපිට micro USB port එකක් තියෙනවා charge කරගන්න. ඒ වගේම ඉස්සරහා පැත්තේ LED lights එකක් තියෙනවා. ඉතින් මේකෙන් තමයි අපි charge වෙනවද නැද්ද කියලා හොයාගන්නේ. මෙන්න මේ buds දෙක ගැන කතා කරොත් ගොඩක් පොඩියට හදලා තියෙනවා. ඒ වගේම තමයි මේකේ තියෙන බර. මෙයාලා කියන විදිහට ආසන්න වශයෙන් A4 sheet එකක බරට සමානයි. ඒ කියන්නේ half sheet එකේ තියෙන බරටම තමයි මෙන්න මේ earbud එකක් තියෙන්නේ. ඉතින් අන්න ඒ දේ හින්දා මේකේ කනේ තියෙනවද කියලා නම් ඔයාලට කිසිම වෙලාවක තේරෙන එකක් නැහැ. කොහොම වුණත් මේකේ තියෙන rubber ear tips හින්දා කනට ගොඩක් හොඳට fit වෙනවා. ඉතින් එහෙම fit වුණාට පස්සේ ඔළුව මොන තරම් හෙල්ලුවත් මේක හැලෙන්නේ නැහැ. හැබැයි මේක ඔයාලට කනට හරියට fit වෙන්නේ නැත්නම් ඔයාලට පුළුවන් මේකට ඇවිල්ලා තියෙන extra ear tips පාවිච්චි කරලා ඔය කනට fit වෙන මේක දාගත්තට පස්සේ කනින් කිසිම වෙලාවක හැලෙන්න නැති වෙයි. ඒ වගේම තමයි මේකේ බරත් එක්ක ගත්තොත් ආසන්න වශයෙන් පැය 5කට වඩා වැඩි කාලයක් මේක කනේ තියාගන්න පුළුවන්. ඉතින් ඒක මම දැකපු ගොඩක් ප්ලස්ම පොයින්ට් එකක් මීට කලින් මම පාවිච්චි කරපු earbuds වලට සාපේක්ෂව. මොකද අර මම කලින් කිව්වා වගේ A4 sheet එක බරක් කියන්නේ ඉතින් ඇඟට දැනින්නවත් නැති බරක්. ඒ වගේම තමයි ඔයාලා ගොඩක් වෙලා මේක කනේ තියාගෙන ඉන්නවා නම් සමහර අයට දාඩිය දානවා එහෙම නැත්නම් නූරෙලි වගේ පැත්තක ඉන්නවා නම් පොඩි පින්නක් එනවනේ. ඉතින් ඒකින්ද මේක අපිට බලා ගන්න හම්බ වෙනවා IPX4 කියන water resistant පහසුකම. ඉතින් ඒකින්ද මේකට දාඩිය චුට්ටක් ගියා කියලා පින්න චුට්ටක් වැටුණා කියලා මේක ඩැමේජ් වෙන්නේ නැහැ. හැබැයි කේස් එකේ නම් ඒ පහසුකම නැහැ. ඉතින් කේස් එකට වතුර ගියොත් එහෙම ඒක ඩැමේජ් වෙනවා. කොහොම නමුත් මේක ඔයාලා වැස්සේදී පාවිච්චි කරන්නත් එපා. මේකේ තියෙන IPX4 කියන රේටින් එක.
ඒ වගේම තමයි මේකේ තියෙන කන්ට්‍රෝල්ස් ගැන කතා කරොත් මොකද මේ දෙකම ටච් එනේබල් කරලා තියෙන්නේ. මම අර මුලින් කිව්වා වගේ පෙයා කරගන්න තියෙන්නේ කේස් එකේ තියාගෙනම තප්පර 5ක් ප්‍රෙස් කරගෙන ඉන්න. එතකොට කනෙක්ට් වෙනවා. ඒ වගේම තමයි ඩබල් ටැප් කරලා අපිට සින්දුවක් නවත්තන්න පුළුවන් සහ තව පාරක් ඩබල් ටැප් කරලා ඒක ප්ලේ කරන්න පුළුවන්. ඒත් එක්කම ට්‍රිපල් ටැප් කරාට පස්සේ සින්දුවක් නෙක්ස්ට් කරන්න පුළුවන්. සහ ඔයාලට කෝල් එකක් එනවා නම් ඩබල් ටැප් කරලා ආන්සර් කරන්න පුළුවන්. වගේම ඔයාලට කට් කරන්න ඕන නම් ටික වෙලාවක් මේ විදිහට ටච් කරන් ඉන්න තියෙන කෝල් එක කට් වෙනවා. ඒත් එකම තමයි මේකේ තියෙන ස්පෙෂල් ෆීචර් එක. ඔයාලට පුළුවන් ගේම් එකක් සහ මූවි එකක් බලනවා නම් මේක කනේ තියාගෙනම මෙන්න මේ දෙපැත්ත ටච් කරන් හිටියොත් ඒ කියන්නේ ටච් ඒරියා එක මේක යනවා ගේමින් මූඩ් එකට. ගේමින් මූඩ් එකට යනකොට මේ වගේ සද්දයක් එනවා. ඒ වගේම ගේමින් මූඩ් එකෙන් එක්සිට් වෙන්නත් පුළුවන් ඒ විදිහටම තප්පර දෙකක් ප්‍රෙස් කරගෙන ඉන්න. ඉතින් ගේමින් මූඩ් එක ගැන කතා කරොත් මේ වගේ ප්‍රයිස් රේන්ජ් එක දැකපු ලෝ ලේටන්සි මූඩ් එක වැඩිපුර බලා ගන්න හම්බුනේ මේකේ. මොකද මේක අපිට බලා ගන්න පුළුවන් මිලිසෙකන්ඩ් 119ක්. ඉතින් මේ වගේ ප්‍රයිස් රේන්ජ් එකේ තියෙන අඩුම ලේටන්සි යගේ ඒකෙන් හින්දා ගේම් එකක් ප්ලේ කරගන්න මූවි එකක් බලනකොට මාරම යූසර් එක්ස්පීරියන්ස් එකක් ගන්න පුළුවන්. ඉතින් ලෝ ලේටන්සි කියන්නේ සාමාන්‍යයෙන් මම හිතනවා PUBG වගේ ගේම් එකක් ප්ලේ කරනවා කියලා. ඉතින් ඒකෙදි ප්ලේ කරද්දී අපි ෆයර් එකක් කරොත් ඒ තප්පරේම අපේ කනට ඒක එන්න ඕනේ. මොකද පොඩි ඩිලේ එකක් වුණොත් අපිට හොරා හොයාගන්නත් බැහැ. නැත්නම් අපිට හරියට මේක ප්ලේ කරන්න බැහැ. නමුත් මේකේ තියෙන මිලිසෙකන්ඩ් 119කට අඩු කරපු හින්දා ගේම් එකක් ප්ලේ කරගන්න සහ මූවි එකක් බලනකොට තොල් මුමුණෙන විදියටම අපේ කනට වොයිස් එක එන්නත් මෙන්න මේ ලෝ ලේටන්සි මෝඩ් එක වැදගත් වෙනවා. ඉතින් එහෙම බලද්දී මේ වගේ ප්‍රයිස් රේන්ජ් එකේ තියෙන ගොඩක් අඩුම ලෝ ලේටන්සි මෝඩ් එක තියෙන්නේ මෙන්න මේ Realme Buds Q එකේ. අනිත් කාරණාව තමයි එයා බඩ්ජ් එකක් ගන්න ගියාම වැඩියෙන්ම හොයන කාරණාව ඒකේ තියෙන සවුන්ඩ් ක්වොලිටි එක. දෙයක් කියන්න ඕනේ මෙන්න මේ ප්‍රයිස් රේන්ජ් එකේ තියෙන ලොකුම සවුන්ඩ් ඩ්‍රයිව් එක තියෙන්නේ මේකේ. මොකද මේක අපිට බලා ගන්න හම්බ වෙනවා මිලිමීටර් 10ක සවුන්ඩ් ඩ්‍රයිව් එකක්. සාමාන්‍යයෙන් මේ වගේ ප්‍රයිස් රේන්ජ් එක සහ මීට වඩා වැඩි ගණන් වල එයා බඩ්ස් වල තියෙන්නේ මිලිමීටර් 7ක වගේ සවුන්ඩ් ඩ්‍රයිව් එකක්. හැබැයි මේකේ මිලිමීටර් 10ක සවුන්ඩ් ඩ්‍රයිව් එකක් තියෙනවා කියන්නේ ඔයාලට මේකේ මාරම ක්වොලිටි බේස් එකක් එක්ස්පීරියන්ස් කරන්න පුළුවන්. ඒ වගේම මිඩ් ටෝන් එකත් මාර ෂාප් විදියට එනවා. මොකද මේක අපිට බලා ගන්න හම්බ වෙනවා AAC HD කියන ඔඩියෝ කෝඩ් එක සපෝට් කරනවා. මේ වගේ ප්‍රයිස් රේන්ජ් එකට තියෙන හොඳම සවුන්ඩ් එක්ස්පීරියන්ස් එක ගන්න පුළුවන් මේකේ. මොකද මම අර මුලින් කිව්වා වගේ මේකේ තියෙනවා 10mm සවුන්ඩ් ඩ්‍රයිව් එකක්. ඉතින් මේක මම කියනවට නැතුව මොකද අපිට මේක කටින් එක්ස්ප්ලেইন කරන්න බැහැනේ මේකේ තියෙන සවුන්ඩ් ක්වොලිටි එක. ඔයාම ෂොප් එකකට ගිහිල්ලා මේක එක්ස්පීරියන්ස් කරලා බලන්න මේ ප්‍රයිස් රේන්ජ් එකේ තියෙන හොඳම සවුන්ඩ් එක්ස්පීරියන්ස් එක මෙන්න මේ Realme Buds Q එකෙන් ඔයාලට බලා ගන්න පුළුවන් වේවි. ඒ වගේම තමයි අවසාන වශයෙන් මේකේ තියෙන බැටරි කැපැසිටි එක. මෙන්න මේ එක බඩ්ස් එක අපිට බලා ගන්න හම්බ වෙනවා මිලියම්පියර් 40ක්. ඒ කියන්නේ ආසන්න වශයෙන් ඔයාලට පැය 4මාරක් එක දිගට පාවිච්චි කරන්න පුළුවන්. ඒත් එකම තමයි මෙන්න මේ කේස් එකේ බලා ගන්න හම්බ වෙන මිලියම්පියර් 400ක්. ඉතින් ඒකෙ හින්දා මෙන්න මේ කේස් එකේ ඔයාලට පැය 20ක ආයු කාලයක් තියෙනවා. ඒ කියන්නේ ආසන්න වශයෙන් පැය 23ක් හෝ 24ක් එක දිගට සිංගල් charge එකකින් පාවිච්චි කරන්න පුළුවන්. හැබැයි මේක charge කරගන්න නම් ආසන්න වශයෙන් පැය 1මාරක් හෝ 2ක් වගේ කාලයක් යනවා. හැබැයි ඉතින් එහෙම ගියා කියලා ප්‍රශ්නයක් නැහැ. ඔයාලට සම්පූර්ණ දවසක්ම එක charge එකකින් මේක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් එක දිගට කවුද පැය 20 ගාණක් එක දිගට සින්දු අහන්නේ. එහෙම බලද්දි ඉතින් දවස් 3-4ක් එක දිගට සිංගල් charge එකකින් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඒකින්ද බැටරි කැපැසිටි එක ගැනත් මට ලොකු කම්ප්ලේන් එකක් නැහැ. මොකද අර මේක තියෙන්නේ 10mm සවුන්ඩ් ඩ්‍රයිව් එකක් හින්දා normal එකකට වැඩිය ටිකක් බැටරි එක ඩ්‍රේන් වෙනවා. ඉතින් ඩ්‍රේන් වුණත් අපිට ගොඩක් හොඳ මට්ටමේ සවුන්ඩ් ක්වොලිටි එකක් ගන්න පුළුවන් හින්දා මට ඒකටත් බැටරි එකට කරන්න ලොකු කම්ප්ලේන් එකක් නැහැ. ඉතින් ඒ දේවල් එක්ක ගද්දි රුපියල් 6999කට මට නම් කරන්න කම්ප්ලේන් එකක් නැහැ. හැබැයි මේ වෙනකොට ඔයාලා මෙන්න මේ Buds Q එක පාවිච්චි කරනවා නම් අනිවාර්යයෙන්ම ඔයාලා ගදසල් පල්ලෙහා කමෙන්ට් එකක් දාන්න. පාවිච්චි කරලා නැත්තම් මේ වගේ ගානකට සල්ලි තිබ්බොතින් ඔයා මේක මිලදී ගන්නවද? ඒක ගැනත් පල්ලෙහා කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම මේ වීඩියෝ එක බලන්න පළවෙනි පාරට නම් ඔයාලට පුළුවන් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක press කරලා subscribe වෙන්න වගේම ඊට එහා පැත්තේ තියෙන bell icon එක press කරොත් තමයි මේ වගේ දාන හැම වීඩියෝ එකක්ම හැමෝටම කලින් ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. එහෙනම් මගේ නම නලින්ද SL Photo වෙතින් අපි හම්බෙමු ඊළඟ වීඩියෝ